ඔන්න මේ වෙසක් එකට ලස්සන වෙසක් කුඩුවක් හදන්නයි යන්නේ. විශේෂත්වය තමයි ගෙදර තියෙන අපතේ යන දේවල් වලින් ලස්සනට කලාත්මකව වගේම පහසුවෙන් මේක නිර්මාණය කරන්න පුළුවන් වෙන එක. ඉතින් ගෙදර එන පුංචි පැටව ටිකත් එකතු කරගෙන ඔන්න දැන් පටන් ගමු වෙසක් කුඩුව හදන්න. මුලින්ම ඔයාලට තේරුම් ගන්න පහසු වෙන්න මෙන්න මේ රූප සටහන බලන්නකෝ. හරිම සරලයි. අපි මුලින්ම බටපතුරු අරගෙන ඒවා ඔයාලා කූඩුව හදන්න බලාපොරොත්තු වෙන ප්‍රමාණයට කපා ගන්න. මම නම් ගත්තේ එක පැත්තක් අඟල් 8ක් වෙන ප්‍රමාණයේ බටපතුරු. ඒවා පාවිච්චි කරලා මෙන්න මේ විදිහට එක සමාන සමචතුරාස්‍ර 6ක් හදාගෙන අපට පුරුදු අටපට්ටම හදාගත්තා. ඔන්න අපි දැන් අටපට්ටමේ පුංචි වෙනසක් කරන්නයි හදන්නේ. අටපට්ටමේ ත්‍රිකෝණාකාර කොටස් ඉහළට එන විදිහට මම බටපතුරු 3ක් තියලා මෙන්න මෙහෙම සම්බන්ධ කරනවා. ඒකට මම නම් පාවිච්චි කරේ අඟල් 17ක් දිග උණපතුරු 3ක්. ඔයාලට කැමති ප්‍රමාණයේ උණපතුරු පාවිච්චි කරන්න පුළුවන්. කූඩුව හැදුවට පස්සේ අපිට තියෙන විශේෂම දේ තමයි කූඩුව කොහොමද ලස්සනට අලව ගන්න කියන එක. ඒකට ආටහට අපි ඔන්න අලුත් අදහසක් අරගෙන ආවා. මේ දවස්වල කඩදාසි හිඟ නිසා ගොඩාක් මිලෙන් අධිකයිනේ. ඒක නිසා මේ අදහස නම් ඔයාලට ගොඩාක් වටිනි. මම මේකට පාවිච්චි කරන්නේ ඉවත දමන කඩදාසි. ඒ වගේම මේකට මම ගිය අවුරුද්ද ඉතුරු වෙලා පරිස්සමෙන් අරන් තියපු සව් කඩදාසි කීපයක්වත් පාවිච්චි කරනවා. ඊට අමතරව පරණ සංගරා, පරණ පොත්පත්, බ්‍රවුන් පේපර් කවර, ඒ වගේම අපේ රැපින් පේපර්ස් කිහිපයක් වගේ ඔයගොල්ලන්ට හොයාගන්න පුළුවන් ඕනෙම පත්තර කඩදාසි වුණත් හරිම ලස්සනට පාවිච්චි කරන්න පුළුවන් මේකට. හැබැයි හොඳට මතක තියාගන්න මේ කඩදාසි තෝරගන්නකොට ආලෝකය හොඳින් ගමන් කරන තුනී කඩදාසියක් තෝරගන්න අමතක කරන්න එපා. මොකද අවසානයේ අපේ වෙසක් කූඩුවෙන් ලස්සනට ආලෝකය පෙනෙන්න ඕන නිසා ඒක හරිම වැදගත්. ඉතින් ඔන්න මම තෝරගත්ත කඩදාසි වලින් මම මෙන්න මේ විදිහට ලස්සනට මල් කොළ හැඩ කපන්නයි ඔන්න සූදානම් වෙන්නේ. ඔන්න මම මේ පාර මල් කොළ හැඩ කපා ගන්න විදිහත් ඔයගොල්ලෝගේ පහසුවට පෙන්නනවා. හොඳින් බලන්නකෝ. ඒ වගේම මල් කොළ හැඩ වලට අමතරව චාමිතික හැඩ, ඒ වගේම තවත් ඔයගොල්ලෝ කැමති ඕනම හැඩයක් මේකට පාවිච්චි කරන්නත් පුළුවන්.
ඉතින් මේ කපාගත්ත වෙනස් හැඩ එකින් එක සම්බන්ධ වෙන විදිහට තනි කඩදාසියක් හදාගන්නයි අපි හදන්නේ. ඒකෙදී මෙන්න මේ විදිහට මල් අතර හිදැස් තියෙන විදිහට වර්ණ හැඩතල ගලපලා එකින් එක හොඳින් අලව ගන්න ඕනේ. මම නම් වෙනස් ප්‍රමාණයේ මල් කොළ හැඩ අලව ගන්න අවිධිමත් විදිහට. ඔයාලගේ කැමැත්ත අනුව ඒක රටාවකට උනත් අලව ගන්න පුළුවන්. තව දෙයක්. ඔයාලා හදාගන්න ලොකු මල් කොළ හැඩ උඩින් ඒවට වඩා කුඩා ප්‍රමාණයේ වෙනස් වර්ණවල මල් කොළ හැඩ ස්ථර විදිහට අලවලා ඔයා හිතන්නවත් නැති වර්ණ හදාගන්නත් ඔයාලට පුළුවන්. අපි හදාගත්ත කඩදාසිය පුරුදු විදිහට කූඩුව පුරාම අලව ගන්න. ඒ වගේම වටේ දාරයත් මෙන්න මේ වගේ කඩදාසි තීරුවකින් ලස්සනට නීට් කරගන්නත් අමතක කරන්න එපා. මම මේ කූඩුවට වැරසල් අලව ගන්න හදන්නේ පත්තර කඩදාසි වලින්. මම මේ කියු දේවල් වලට අමතරව ඔයාලගේ හිතෙත් ලස්සන අදහස් ඇති. ඉතින් ඔයාලට පුළුවන් ඒවත් එකතු කරලා ඔයාගේ කූඩුව තවදවත් ලස්සන කරගන්න.
තථාගත ගෞතම බුදු පියාණන් වහන්සේගේ උපත බුද්ධත්වය පරිනිර්වාණය කියන උතුම් වෙසක් මංගල්‍යය අපි මේ අවුරුද්දේ පැතිසිතින් සමරමු. කොතෙකුත් දුක් පීඩා කම්කටොළු ජීවිතයට ආවත් ඒ උපේක්ෂාවෙන් දරාගන්න කියා දෙන මේ උතුම් දහමේ නිර්මලත්වය අපි හොඳින් තේරුම් අරගෙන මේ උතුම් දේශයේ බබලවමු. රහසින්වත් පවු නොකර රහසින්ම පින් කරන ඔබ සැමට සුබ වෙසක් මංගල්‍යයක් වේවා. මේ අටහට ඇස් ඇරගෙන විදින්න.